ආයුබෝවන් ආයුබෝවන් ඔයාලා හැම දිනකටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලට මේ මගේ YouTube channel එකට ඔයාලා හැම දිනම සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට එදා මං කිව්වා ස්කෙච් එකක් කරනවා කියලා. ඒක ස්කෙච් කරා. අද මම ඒක දියසායන් වලින් පාට කරනවා. මොකද්ද මාතෘකාව? ඒකම නෙමෙයි, සමහර විට වෙනස් වෙනවා. එදා මම රූප ස්ථානගත කරන හැටි, සංරචනය කරන හැටි කියලා දුන්නේ. ඒකේ අද කියලා දෙන්නේ ඒකක් වර්ණ කරන්නේ කොහොමද කියලා. අද මාධ්‍ය දියසායම් මාධ්‍ය. දියසායම් වලින් කොහොමද ඒකක් වර්ණ කරන්නේ? මාතෘකාව ගෙදරක පවත්තන සාංගික දානයක් කියන එක. දැන් ඔයාලා ඒක බලන්න ඊට පස්සේ කොහොමද වෝටර් කලර්ස් වලින් මේක පින්නන්නේ කියලා දෙන්න. මට ඒක ගොඩක් වෙලාවට කරන ගමන් කියන්න බැරි වෙයි. එතකොට වීඩියෝ එක ගොඩාක් දිග වෙනවා. අර කපන්න බෑ. මම වීඩියෝ එකේ මුලට හෝ අගට ඒක විස්තර අගට දාන්නම්. මේ පාට යෙදුවේ මේකට, මේ වර්ණ යෙදුවේ මේ සඳහා, මේක ඉස්සරහට ගන්න මේ දේ කලේ, මේක පස්සට යවන්න මේ දේ කලේ කියලා මම ඒක පොඩ්ඩක් විස්තර කරලා දෙන්නම්. ඊට පස්සේ වීඩියෝ එක අවසානයේ ඒක දාන්නම්, විස්තරයක් කරන්න. එතකන් කරගෙන යනවා. නැත්තම් මේ මැදදී කතා කරන්න ඇත්තටම චිත්‍ර කරගෙන යනකොට විස්තර කියන්නයි දෙකක් අමාරුයි. ඒ නිසා මේ එතකොට තව වීඩියෝත් එක නවත්තලා කියන්න ඕනේ, දීර්ඝ වෙනවා. ඒ නිසා මම දිගට කරගෙන යනවා. අන්තිමට අර විදිහට විස්තර ටික කියන්න. හොඳට බලා ගන්න පාට කරනකොට ඊට පස්සේ ඔයාලටත් කරගන්න පුළුවන්. ඒ නිසා මේ දැන් වීඩියෝ එක නරඹලා මට මේ ඔයාලත් කරලා බලන්න. ඔයාලට විභාගෙට එහෙම චිත්‍ර තරංගවලට එහෙම දාන්න මේ වගේ මාතෘකා හොඳයි. ඔය හැමදාම අන්දේ මාතෘකා නෙමෙයි, ඊට වැඩිය වෙනස් දේවල් අස්සවල් මුල්ලවල් වලින් ඒවා අපි මේ සමාජයේ තියෙන දේවල් බලලා නරඹලා ඒවා හොයා ගන්න ඕනේ. දැන් මේ වගේ මාතෘකාවක් හොඳයි. ඒ නිසා විශේෂයෙන් තරඟයකට අඳින්නේම හොඳයි. ඊට තරඟවලට ඕවා දාන්න. ඒ නිසා දැන් නරඹන්න, වීඩියෝ එක නරඹලා සතුටු වෙන්න. මට මගේ channel එක අලුතෙන් එකතු වෙන අය subscribe කරන්න, මට like කරන්න, ඔයාලගේ අදහසුත් මට කියලා එවන්න. බොහොම ස්තුතියි.
පේන්ටින් එක දැන් ඉවරයි. කරලා මං හිතනවා ඔයාලා බලාගෙන ඉන්න ඇති කියලා පේන්ටින් එක කරන විදිහ මම මේ පැත්තේ ඉඳලා පාට කරගෙන ගියේ. මං මේකේ අර ස්කෙච් එකට වැඩි චුට්ටක් වෙනස් කරා. මේ මුතු කුඩ ටිකක්ම දැම්මා. ඊළඟ මම පැස්ටල් වලින් කරනකොට එකක් දාන්නම් මේ අර වියනක් අර යටින් වැඩම කරනවා හාමුදුරුවෝ. ඉතින් මම මේ රූප ලොකුවට දැම්මා. ළඟ රූප මෙහාට එහාට ඈතට යනවා කියලා පෙන්වන්න රූප චූටියට කරා. ලාවට වර්ණයක් දැම්මා. මේ රූප හොඳට මේ වර්ණ හොඳට පැහැදිලිව දැම්මා. ලොකුවට රූප වර්ණ පැහැදිලි කරා. අර එහාට යනකොට වර්ණ ලා කරා. ඒක තමයි මේ කලස් මොනවා හරි කරනකොට මේ කලස් වලින් හරි පේන්ටින් එකක් ඩෙප්ත් එක පරියාවලෝකන රීතිය යටතේ ඔක තමයි කරන්න තියෙන්නේ. අපි මේ සුදු කොලයක තමයි මේ වගේ සුදු කොලයක තමයි මේ අදැන් තියෙන මේ සෙල්ලම කරේ. දැන් මේක මේ රූප ලොකුට ඈතට ගමන් කරන විලාසය පෙන්වන්න මේ හාමුදුරුවෝ ඈත ඉඳලා මෙහාට වඩිනවා කියලා පෙන්වන්න තමයි මේ විදිහට දාන්නේ. ඒක ඒ වගේ කරලා තියෙනවා. තව ඕනනම් තව චුට්ටක් මේ තද කරන්න පුළුවන් පාට. ඒකට තව ටිකක් මේ ටිකක් තවත් අදට දැම්මහම හාමුදුරුවෝ තවත් හරියට යනකොට ලා වෙනවා. ඒ විදිහට තමයි ඒකම පාට කරන්නේ අපි පේන්ටින් එකක් කරනකොට ඕක තමයි කරන ක්‍රමී ඈතට ලා කරලා දෙන්නේ. දැන් මේ මම තව චුට්ටක් වර්ණ ටිකක් දැම්මේ. එහාට තව ටිකක් ඈතට ලා කරලා දාන්න. මේ ළඟට හොඳට තදට දැම්මා. වර්ණ හොඳට තද වර්ණ. මේ විදිහට තමයි මේ චිත්‍රය පාට කරන්න පුළුවන්. මේක අනිත් එක මතක තියාගන්න මේ චිත්‍ර සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ දරුවන්ගේ මට්ටමට තමයි මේ අඳින්නේ. ඒ චිත්‍ර මේවා සාමාන්‍ය චිත්‍ර ශිල්පීන් අඳින ඒවා නෙමෙයි. කැම්පස් එකේවත් මේ වගේ අඳින්නේ නැහැ. මේවා සාමාන්‍ය පෙළට සහ උසස් පෙළට විතරයි. උසස් පෙළ දරුවෙක් කරන්න ඕන වෝටර් කලර්. ඒ අයට තමයි මේ ඇකඩමිය කියන එක තියෙන්නේ. මගේ වෙනම ප්‍රොෆෙෂනල් ආර්ට් මම චිත්‍ර ශිල්පිනියක් වශයෙන් අඳින පේන්ටින් ඇක්‍රලික් මික්ස් මීඩියා පේන්ටින් ඔයිල් පේන්ටින් මගේ අනිත් channel එක තියෙනවා. ඒක චන්දානි ආර්ට් ස්ටුඩියෝ කියන එක. ඒකේ බලන්න ඒවා මේක දරුවන්ට සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ දරුවන්ට අවශ්‍ය වෙන විදිහේ මට්ටමේ ඒව තමයි මේ වගේ මාතෘකාරගෙන මේ විදිහට වර්ණ කරන්නේ. මේක සාමාන්‍ය ශිල්පියෙක් කරන චිත්‍රයක් නෙමෙයි. ඒකත් මතක තියාගන්න. මේක දරුවන්ට ඕන වෙන විදිහට. ඒ නිසා මේක දරුවන්ට ගන්න පුළුවන් දැන්. මේ මොනවා හරි මේ තරගයකට දාන්න එහෙම මේ වගේ මාතෘකා ගන්නවා හරි අඩුයි. විභාගයට නම් කරන්න පැය දෙකකින් කරන්න අමාරුයි. තරගයකට ගන්න පුළුවන්. දැන් ඔබට බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට. මේ මොනවට අවශ්‍ය දෙයක් තියෙනවා නම් මට කියලා එවන්න. මොනවා හරි මේකේ විස්තර මොනවා හරි තියෙනවා නම් කියලා එවන්න. බොහොම ස්තුතියි.